අපේ ධර්මයේ මොන තරම් ආරක්ෂක ගාථා තියෙනවද? මහා බලයක් තියෙන, මහා අනුභවයක් තියෙන, ආරක්ෂාව ආශිර්වාදයේ දියුණුව සලසන මහා බල සම්පන්න පින්වතුනි මන්ත්‍ර වගේ ගාථා අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. හැබැයි මේ වගේ මන්ත්‍ර වගේ ගාථා බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරලා තියෙද්දී බලන්නකෝ අපේ හුඟා දිනෙක පින්වතුනි ඔය ආශිර්වාදයේ ආරක්ෂාව දියුණුව පතාගෙන යන්නේ කොහාටද? දේවල්වල් ගානේ. ඉතින් ওই දේවල්වල් ගානේ ගිහිල්ලා දහස් ගණන් මුදල් වියදම් කරලා පුද පූජා පවත්වලා ආරක්ෂාවටේ කියලා සුරේකුත් එල්ලගෙන ගෙදර එනවා. දැන් සුරේ දාගෙන ආවේ මොකටද? ආරක්ෂාවට. ඒ කියන්නේ සුරෙන් කාවද ආරක්ෂා කරන්නේ? දාපු කෙනාවනේ. නමුත් හිතලා බලන්නකෝ ලංකාවේ සුර දාගත්තු අය ඔක්කොම මොකද කරන්නේ? සුරේ රකින්නවනේ. එහෙම නෙවෙයිද? සුරෙන් තමන්ව රකින්නව නෙවෙයි තමන් සුරේ රකින්න එකයි කරන්නේ. ඇයි මල ගෙදරක යන්නේ නැහැ, කොටහලු ගෙදරක යන්න බෑ, ඌරු මස් කෑල්ලක් කන්න බෑ. මොකද බල බින්දිනවලු. ඉතින් අපි බින්ගතොන් නිකන් හිතලා බලන්න ඔහොම මස් කෑල්ලකට ඔය සුරේ බලේ බින්දිනවා නම් දෙයනේ කොහොමද පින්වතුනි තමන් ওই සූරින් ආරක්ෂා කරන්නේ? ඇයි ඔක තේරෙන්නේ නැත්තේ? මිත්‍යා දෘෂ්ටිකත්වය නිසා ප්‍රඥාව වැහිලා තියෙන්නේ. නමුත් අපේ පින්වතුන් දන්නවද අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා මනුස්ස ලෝකේ මිනිස්සෙකුට නෙමෙයි, දිව්‍ය ලෝකේ දෙවියෙකුටවත්, බ්‍රහ්ම ලෝකේ බ්‍රහ්මෙකුටවත් පින්වතුනි බිඳින්න බැරි තරමේ මහා බල සම්පන්න ආනුභාවයක් තියෙන ගාථා. ඒවා හඳුන්වලා තියෙන්නේ පින්වතුනි බ්‍රහ්ම මන්ත්‍ර කියලා. හොඳම මන්ත්‍රේ තමයි පින්වතුනි මෝර පිරිත. අපි පින්වතුන් බලන්න මෝර පිරිත කොච්චර බලයක් තියෙන එකක්ද කියලා. පුදුම බලයක් නේ පින්වතුනි මෝර පිරිතේ තියෙන්නේ. නමුත් බලන්නකො පින්වතුනි ඒක කීයෙන් කී දිනාද කියන්නේ? මෝර පිරිත කොච්චර බල සම්පන්නයිද කියලා බලන්න නම් ඕක අපේ පින්වතුන් කියලාම බලන්න ඕනේ. කරලා බලන්නකො අපේ පින්වතුන් ඔය මෝර පිරිත තමන්ට තමන්ගේ ජීවිතේ කොච්චර වෙනස් වෙනවා කියලා තේරෙනවද කියලා? ඊ තරම් බල සම්පන්න ගාතාවක් මෝර පිරිත කියන්නේ. හැබැයි අපේ ලංකාවේ මං දන්න විදියට මේ දැන් හුඟ දෙනෙක් මේ මෝර පිරිත භාවිතා කරනවා. හැබැයි ඉතින් මේ භාවිතා කරන හුඟක් අයට ඔය කියන තරම්නම් ආරක්ෂාවක් ලැබෙනවා කියලා පේන්නේ නැහැ. ඇයි ඒ? මෝර පිරිත එහෙම බලයක් නැද්ද? නෑ තියෙනවා. එහෙනම් ලැබෙන්නේ නැති ඇයි? ලැබෙන්නේ නැති පින්වතුනි ඒ මෝර පිරිත කියන්නේ ආරක්ෂාව ලැබෙන විදියට නෙවෙයි. ඒකයි හේතුව. දැන් මෝර පිරිත කියලා කියන්නේ මොකටද? මොකටද මෝර පිරිත කියන්නේ? උදේතියන් චක්කුමා කියන මෙන්න මේකට. ඕක කියන්න ඕන මොන වෙලාවටද? උදේටයි හවසටයි. මට කියන්නකෝ උදේ හවස පින්වතුනි ඕක මුළු පිරිතම කියන්න ඕනද? මුළු පිරිතම කියනවද? උදේට කියනකොට නෑ. උදේට කියන්න ඕන උදේතියන් චක්කුමා කියන එක. හවසට කියන්න ඕන අපේතියන් චක්කුමා කියන එක. දැන් අර දොස්තර මහත්තයා එකම පැකට් එකේ බෙහෙත් දාලා දුන්නම උදේට දෙකක් ගන්න හවසට දෙකක් ගන්න කියලා එකම වේලක බෙහෙත් පෙති හතරම බොනවා වගේ අපේ හුඟක් අය මොකද කරන්නේ? එකම වේලෙම අර පිරිත ගාථා හතරම කියනවා.
නෑ උදේට කියනොන උදේතියන් චක්කුමා කියන යුගලය, හවසට කියනොන අපේතියන් චක්කුමා කියන යුගලය. ඔන්න පළවෙනි අඩුපාඩුව. දෙවෙනි අඩුපාඩුව තමයි පින්වතුනි මට කියන්නකෝ ඔය මෝර පිරිත අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරේ කවුරු ඔය මෝර පිරිතෙන් ආරක්ෂාවක් ලැබුවා කියලාද? අපේ බෝසතාන් වහන්සේ මොනරෙක් වෙලා හිටපු ආත්මිකදී උන්වහන්සේ තමන්ගේ ආරක්ෂාවට කියාගත්තු මන්ත්‍රයක් තමයි අපට භාග්‍යතුන් වහන්සේ දේශනා කරේ මහණෙනි නුඹලාත් මේක භාවිතා කරලා ඒ ආරක්ෂාව ලබන්න කියලා. දැන් එතකොට අපේ පින්වතුන් හිතන්න ඒ මොනර භාවිතා කරපු ඒ පිරිත අපිත් භාවිතා කරන්න ඕන මොනර භාවිතා කරපු විදියට නේද? එහෙනම් අපි බලමුකෝ පින්වතුනි කොහොමද කියන්නේ කියලා. උනෝකේ අන්තිම ගාථාව තමයි මෙහිම යේ බ්‍රහ්මනා වේදගු සබ්බ ධම්මේ තේමේ නමෝ තේචමං පාලයන්තු නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුත්තානං ඉමංසෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. කොහොම නේද කියන්නේ? ඔව්. දැන් ඕකේ අන්තිමටම කියපු පේලි අපි ආයෙ කියමු. ඉමංසෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. ඔකේ තේරුම බලමු. ඉමං කියන්නේ මේ. සෝ කියන්නේ ඔහුට. ඔහු කිව්වේ කාටද? මොනරට. පරිත්තං කତ୍වා පිරිත කොට. පිරිත ආරක්ෂා කොට. ඒ කියන්නේ පිරිත කියලා. මෝරෝ චරති ඒසනා ගොදුරු පිනිස ගියා. මොකක්ද ඒකේ තේරුම? ඒ මොනරා මේ පිරිත කියලා ගොදුරු පිනිස ගියා. මොකක්ද ඒකේ තේරුම කියන්නේ? ඒ මොනරා මේ පිරිත කියලා ගොදුරු පිනිස ගියා. ඒකේ පාලි පාඨය මොකද්ද? ඉමංසෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. මම අපේ පින්වතුන්ට මෙන්න මෙහෙම උදාහරණයක් කියන්නම්කෝ. මේ උදාහරණය හොඳට සාවධානව අහගෙන ඉන්න. ඔන්න පින්වතුනි මන්ත්‍රයක් තියෙනවා. මම අමතර එකක් කියන්නේ මන්ත්‍රයක් තියෙනවා. මන්ත්‍රේ පේලි 4ක් තියෙනවා. මන්ත්‍රේ පේලි කීයක් තියෙනවද? 4ක් තියෙනවා. ඔය මන්ත්‍රේ පේලි 4ට යටින් මෙහිම ලියනවා මේ මන්ත්‍රය උදේ හවා කියවන්න. එතකොට මන්ත්‍රේ පේලි 4යි අර යට පේලියයි පේලි 5යි. මට කියන්න අපේ පින්වතුන් මන්ත්‍රය කියවනකොට කොච්චර පේලි ප්‍රමාණයක් කියනවද? කොච්චර පේලි ප්‍රමාණයක් කියනවද? 4යි. ඒතර එතන අර යට කෑල්ල තිබුණානේ. මේ මන්ත්‍රය උදේ හවා කියවන්න. ඒක කියවන්නේ නැද්ද? ඇයි ඒක කියවන්නේ නැත්තේ? ඇයි ඒක කියවන්නේ නැත්තේ? ඈ? ඒක මන්ත්‍රයට අදාළ නෑ. ඒක කියනව මොකද්ද? මේ මන්ත්‍රය කිව්වොත් වෙන මන්ත්‍රයක් මොකක් කර වෙන්න ඕනේ නේද නේ? ඒක මන්ත්‍රය කැලලක් වෙන්න බෑනේ. මේ මන්ත්‍රය කියන්නේ මොකක් කර වෙන මන්ත්‍රයක්. ඒතර මේ මන්ත්‍රය කියන්නේ උඩ තියෙන එකනේ. ඒතර උඩ පේලි කීයක් තියෙනවද මන්ත්‍රේ? 4යි. එතකොට අපි මන්ත්‍රය කියනකොට කියන්නේ කොච්චරයිද? අර පේලි 4 විතරයි. අර යට කැලල කියන්නේ නෑනේ. මේ මන්ත්‍රය උදේ හවා කියවන්න කියලා කියන්නේ නෑනේ. දැන් අපි ආයේ මෝර පිරිතට යමු. ඉමංසෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. ඔගේ තේරුම මොකද්ද මම කිව්වේ? මේ පිරිත
ඒ මොනර කියලා ඒ මොනර මේ පිරිත කියලා ගොදුරු පිනිස ගියා. මට කියන්නකෝ ඒ මොනර මේ පිරිත කියලා ගියා කිව්වම පිරිත වෙන්න ඕන කොතනටද? ඒකත් පිරිත කැලලක්ද? මට කියන්නකෝ පින්වතුනි එදා මොනරා ඔය මෝර පිරිත කියද්දී ඔය මොනරත් කියන්නේ නැද්ද? ඉමන්සෝ පරිත්තං කත්තා මෝරෝ චරතේසනා කියලා කියන්නේ නැද්ද? මොනර කිව්වේ නෑ. ඒ වුණාට අපි මොකද කරන්නේ? අපි කියනවා. තේරුණා නේද වරද? ඒතර පිරිත වෙන්න ඕන කොතන්ට එනකන්ද? නමත්තු බුද්ධානං නමත්තු බෝධියා ඉච්චරයි. නමෝ විමුක්තානං නමෝ විමුක්තිය ඉච්චරයි. ආයර ඉමන්සෝ පරිත්තං කତ୍වා කියන එක පිරිත කෑල්ලා නෙමෙයි. ඒකේ කියන්නේ මොනර කරලා ගියපු දේ. අනිත් එක ඔය පිරිතට කිසිම අදාළත්වයක් නැහැ පින්වතුනි පාටි. මම එක උදාහරණයක් කරන අන්තිම පේලි දෙකේ තේරුම කියන්න. දැන් නමත්තු බුද්ධහනං නමත්තු බෝධියා කියන්නේ ඒ සම්මා සම්බුදුරජාන් වහන්සේලාට මාගේ নমස්කාරය වේවා. ඒ සම්මා සම්බෝධියට මාගේ নমස්කාරය වේවා. නමෝ විමුක්තානං කිව්වේ ඒ විමුක්තියටපත් වෙච්ච රහතන් වහන්සේලාට මාගේ নমස්කාරය වේවා. නමෝ විමුක්තානං කිව්වේ ඒ අරහත් ඵලයට මාගේ নমස්කාරය වේවා. දැන් බලන්නකො ඉතුරු කෑල්ලේ මොකද්ද කියන්නේ? ඒ මොනර මේ පිරිත කියලා ගොදුරු පිරිස ගියා. ඉතින් බලන්නකො අරකට කිසිම ගැළපීමක් තියෙනවද? ඉතින් බලන්න පින්වතුනි අපි මෙච්චර කාලයක් ඔය වරද කරයි නැද්ද? කරා. ඇයි එහෙම උනේ? එහෙම උනේ පින්වතුනි අපි අවබෝධයෙන් නෙවෙයි යෝව කරන්නේ. මට අපේ පින්වතුන්ට මෙතන ඉඳගෙන ඔය වගේ කතා හරියට කියන්න පුළුවන්.